ඉස්සෙල් ටෙක්නික් පොඩ් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ e-money site එකක් ගැන. මම ඉස්සෙල්ල නම් දැන් වීඩියෝ කීපයක්ම ගෙනාවේ USDT විදියට Binance එකක් හෝ crypto wallet එකකට ගන්න හැටි. මම එදා කතා කරන්නේ හිම දෙයක් නෙමෙයි. ඔයාලට PayPal එකට, බැංක් එකට, ඔයාලගේ ඕනම එකකට මේ ඩොලර් ටික ගන්න පුළුවන් USDT නෙමෙයි ඩොලර් USD. ඔයාලට මේක සාමාන්‍යයෙන් ගන්න තියෙන පට්ටම ලේසි. මේකේ මිනිමම් විඩ්‍රෝවල් එක වෙන්නේ ඩොලර් 7ක් වගේ පොඩි ප්‍රමාණයක්. මේක ඔයාලට earn කරන්න පුළුවන් දවසක් හෝ දවස් දෙකක් ඇතුළත. හරිම ලේසියෙන් ඔයාලට මේක කරගන්න පුළුවන්. මේක earn කරන්න පුළුවන් method කිහිපයක් තියෙනවා. මම ඔයාලට ඒ ටිකත් මම මේ වීඩියෝ එක ඇතුළට ගියාට පස්සේ කියලා දෙන්නම්. ඔයාලා කල්පනා කරනවා ඇති ඇඩ් බලන්න YouTube එකේ තියෙන subscribe කරන්න like කරන්න අන්න මේ වගේ එකක් කියලා. ඇත්තටම මේ වගේ එකක් ගෑවිලාවත් නැහැ. ඇඩ් මේකට අදාළම නැහැ. හරිම ලේසියෙන් ඔයාලට මේකේ හොඳ ගානක් උපයා ගන්න පුළුවන්. තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාගෙන තියාගන්න. මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. අදත් මට වෙනද වගේම කියන්න තියෙන්නේ පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ මම මේකේ මේ වෙබ්සයිට් එකේ link එක pin කරලා තියන්නම්. ඔයාලා ඒකෙන් ඉන්න. ආවට පස්සේ ඔයාලා load වෙන්නේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට. ඔයාලා මේ වගේ වෙබ්සයිට් එකට load වුණාට පස්සේ ඔයාලා කරන්න ඕන මේ මෙතෙන්ට email එකක් දීලා sign up වෙන්න. මම ඉතින් sign up වෙලා ඉන්න නිසා මම දැන් එන්නම් මගේ dashboard එකට. ඔයාලට බලා ගන්න පුළුවන් first එකේම තියෙනවා මගේ මේ බලාගන්න පුළුවන් ඩොලර් තියෙනවා 4.96ක් තියෙනවා රෙෆරල් බිඳුවයි ඊළඟට ටෝටල් කොයින් ටික. ඔයාලට ඇත්තටම මේකේ earn කරන්න තියෙන කොයින් වලින්. ඒ කියන්නේ ඔයාලට කොයින් 50ක් දෙනවා. ඒ කොයින් 50න් තමයි ඔයාලට මේක කරගන්න තියෙන්නේ. ඊළඟ දවසේ දෙනවා ඩේලි දෙනවා. ඔයාලට ඒකෙන් තමයි එකතු කරගන්න තියෙන්නේ. වගේම රෙෆරල් කරලා කොයින් හොයා ගන්න පුළුවන්. ඔයාලා සාමාන්‍ය YouTube channel එකක් හරි මොකක් හරි කරනවා නම් ඒක ගැන මේ වෙබ්සයිට් එක ගැන කියලා විස්තර කරලා ඔයාලට ඒ විදියට ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා බ්ලොග් වෙබ්සයිට් එකක් කරනවා නම් මේක ගැන බ්ලොග් එකක් ලියලා ඒ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරලා ඒක ලින්ක් එකකින් ගෙනල්ලා මේක පේස්ට් කරලා ඒ විදිහට ඔයාලට කොයින් earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. අර මං කිව්ව විදිහට වීඩියෝ එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට කොයින් 150ක් සහ මං කිව්ව විදිහට බ්ලොග් එකක් කරනවා නම් ඔයාලට කොයින් 100ක් හම්බ වෙනවා. ඇත්තටම ඔයාලට මේ කොයින් 100 ප්‍රමාණවත්. හරි. එහෙනම් අපි යම් මේක පළවෙනිටම earn කරන්නේ කොහොමද කියලා බලගන්න. ඔයාලා මෙතනින් පළවෙනිටම earn කරන්න ඕන නම් ඔයාලට බලන්න පුළුවන් එහා තුනේ 3 dot එකක් තියෙනවා. ඒ 3 dot එකට එකපාරට ටච් කරලා මෙතන මේ task කියන එකට එකපාරට ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඔයාලට මෙතන පහක් එනවා. ඔව්. 5යි 6ක් එනවා. මම එකක් complete කරලා තියෙන්නේ. ඊළඟට මම බලමු දැන් එහෙනම් මේකෙන් එකක් කොහොමද කරන්න කියලා. ඔයාලට මෙන්න මෙතනින් process ඒකට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන දෙන්නේ මේකට ස්ටාර් දෙන්න තියෙන්නේ තරු දෙන්න තියෙනවා. ඔයාලා මෙන්න මේ තරුවේ අන්තිම එක උඩ ඉපුවට පස්සේ ඔයාලට හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේක මේ ටාස්ක් එක කම්ප්ලීට් කරා. ඊට පස්සේ ඔයාලගේ account එකට මෙන්න මේ ගාන එකතු වෙනවා. හරිම ලේසි. ඒක තමයි මම කිව්වේ මේකේ ඇඩ් බලන්න හිම මොනවත් නැහැ. හරිම ලේසියෙන් මේකේ හොඳ ගානක් earn කරගැනීමේ හැකියාවක් ඔයාලට තියෙනවා. ඔයාලට මේක ෂුවර් නැත්නම් ඕන YouTube එකේ හරි ඕන මේක Google එකේ වුණත් සර්ච් කරලා බලන්න. ඔයාලට මේ වෙබ්සයිට් එක ගැන විස්තර ඔයාලට තවත් දැනගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ වගේ එකක් આવුත් ඔයාලට කරන්න ඕනේ මෙතනින් ලස්සනම ෆොටෝ එක ටච් කරලා මේව කළා මේකට ස්ටාර් දෙන්න. ඊට පස්සේ කලෙට් දෙන්න. හරි. ඔන්න විදිහට තමයි අන්න ඒ ටිකේ කරගන්න තියෙන්නේ. මම මෙතන ටක් කාලෙක තෝරගන්නවා. ඉතින් තෝරගෙන මේ විදිහට මම මේකට ස්ටාර් දෙන්න. ඉතින් මම ඩෙස්ක්ටොප් මුද්දාම් කරන්නේ ෆෝන් එකේ ඒකේ ප්‍රශ්නේ. ඇත්තටම ඩෙස්ක්ටොප් මුද්දාම් කරනවා නම් හරිම ලේසියි. ඒ විදිහට තමයි ඔයාලා ටාස්ක් කම්ප්ලීට් කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඔයාලා ඩෑෂ්බෝඩ් එක කියලා පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලගේ මෙතන මේ වැඩි මගේ ඩොලර් තිබ්බේ 5යි ශත 2යි 4යි ගානක් තිබ්බේ. මගේ දැන් 5යි ශත 27ක් වෙලා තියෙනවා. ඔයාලට අන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්නවා මෙතන ටාස්ක් ටික මම 124ක් කම්ප්ලීට් කරලා තියෙනවා. මට ටිකක් උනත් කම්ප්ලීට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටිකේ
පොඩි මේව ටිකක් පේනවා ඔයාලට ඒක ටිකක් බලන්න පුළුවන් ඊට පස්සේ මේක රෙෆරල් කරන්නත් පුළුවන් මම කියනවා ඔයාලට අර බ්ලොග් එකක් ලියලා හෝ වීඩියෝ එකක් කරලා මේක කොයින් earn කරගැනීමේ හැකියාවක් තියෙනවා කියලා මම ඒක පෙන්වන්න යන්නම් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ටාක්ස් කියලා එකේම යටට යන්න යටට ගියාට පස්සේ නෑ මට වැරදුනා මේක පොඩ්ඩක් අමාරුයි මේක ඩෙස්ක්ටොප් මොඩ් දාගෙන තියෙන නිසා මේක හොයාගන්න මෙන්න හරිම තැන ඔයාලට මෙන්න මේක මම කිව්වේ YouTube වීඩියෝ එකක් කරලා ඒ YouTube වීඩියෝ එකේ link එක මෙතන paste කරන්න ඊළඟට blog එකක් ලියලා හැබැයි blog කියන එක touch කරලා ඉවර වෙලා ඔයාලා ලියපු blog එකේ link එක මෙතන ගිහලා paste කරලා මෙතන මේ send කියන බටන් එකේ බොට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් පැයක් දෙකක් වගේ යද්දි මේක ස්කෑන් වෙලා ඔයාලා මේකේ වෙබ්සයිට් එක යනද ලියලා තියෙන්නේ කියලා විස්තර ටික දැනගත්තට පස්සේ ඔයාලට ඒකෙන් ඔයාලට කොයින් ගානක් දෙනවා. ඒ කියන්නේ කොයින් 100 ඔයාලට එන එක දෙනවා. ඔයාලට ඒත් තේරෙන්නේ නැත්නම් ඔයාලට මෙන්න මේ කියන එක කියවලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික කියලා බලලා ඉවර වෙලා ඔයාලා කැමති දෙයක් කළා මේක කරගන්න. හරිද? දැන් මේ තියෙන referral method එක ඒ විදිහට earn කරගන්න පුළුවන්. මේ තියෙන withdraw කරගන්න හැටි ඔයාලට ඒ විදිහට මේක withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. අපි තියෙන bell icon එක පොල් දාගෙන තියාගන්න මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.